දැඩි අකමැත්තෙන් මේ කියන්නේ මට දැන් හිතුනේ ඊට වැඩිය එකක් ඇමතිතුමාට කතා කරලා ඔක ඕන කෙනෙක්ට දීලා කරගන්න මම අදින් පස්සේ යනවා කියන්නේ. ආයි මං හිතුවා මේකත් කරන්න කියලා මේ මයිකල් මට දැන් පොරොන්දු වෙනවා අද දිනේ දාලා හાર્ඩ් කොපි එක ගේනවා කියලා. අනිවාර්යයෙන්ම. හරිද? ඉන්නකෝ ඒක කරන්න මයිකල් ඔයා දැන් කියන්නේ විවෘතව ඒක කරන්න ඕනේ කවුද? මමද? නෑ සර් සර් නෙමෙයි. ආ එහෙනම් ඒකනේ මේගොල්ලෝ මොකද්ද මේ මං අනිවාර්යෙන් හෙට සර් මේ මම මෙහෙමයි. අද ඩේට් එක දාලා ඔයා බලන්න හෙට අද හෙට උදේ කීයට ඔයාට දෙන්න පුළුවන් මයිකල් මහත්තයා? සර් මට හෙට උදේ 10 වෙනකන් වෙලාව දෙන්න මම බැංක් එකට ගිහලා අරන් එන්නම්. මේකයි මහත්තයෝ 9:59 10 එක නෙමෙයි අද දිනේ තියෙන්නත් ඕනේ. එහෙම නොවුනොත් මම ප්‍රෙස් එකක් තියලා අයින් වෙනවා. මං බේරන්නේ කාවත් දන්නවද? ජනාධිපතිතුමාවයි ධම්මික මහත්තයාවයි මොහන් මහත්තයාවයි තමයි මං බේරන්නේ. ඇයි දන්නවද? හරි සර් හරි මට තේරුණා. පවුනේ මිනිස්සු මේගොල්ලෝ පවුනේ. ඔයාගේත් යුතුකමක් තියෙනවා රත්තරන් මල්ලි. ඕක කරන්න එපා. ආයතනය මේක. ඔයාගේ first impression is very bad impression. This is halo effect. හරි මේ first impression එකම මම ඇත්තටම හිතුවේ නෑ මල්ලි ඕගොල්ලෝ මේ මං ඔයාව 19 ගෙනාවා 20 ගෙනාවා ආදරෙන් කතා කරා මල්ලි ඔයා ෆැමිලි වෙන්න. අපි උපරිමයෙන් මං කෙරුවා සර් ඒ වුණාට අනිවාර්යයෙන් මේක හෙට මං කරලා දෙන්නම්. නෑ නෑ නෑ. වතුර වාෂ්ප වෙන්න නම් මල්ලි තියෙන්න ඕනේ ෆැරන්හයිට් 100ක්. 99 වැඩක් නෑනේ. අන්න ඒකයි මං කියන්නේ. ඒ නිසා මම ඕවා කියන්න ඕනේ නෑ මේ එක්ස්පර්ට්ලා ඉන්නේ. ඒගොල්ලෝ තමයි මේ අවුරුදු 10 15 මට ලියුම් වලින් දීලා තියෙනවා අපි එක්ස්පර්ට්ලා කියලා. බලපුවාම මෙයා වෙලා තියෙන්නේ. කරනවා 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 කරනවා. දැන් මම ඉන්න ඕනේ නම් මොනවටද? මට එහෙනම් ඔක්කොම අයින් වෙලා මට දෙන්න ඕනේ. මං කරන්නම් එහෙමනම් නිදි මරාගෙන ඔතන ලිපක් බැඳගෙන ඔක්කොම කරලා මං කරන්නම් ගිනි තැප්පක්. හරි මට විරුද්ධව නිකන් මේ ඒක එක්කන පිල්ලිත් ගහන ගමන් මේ මං මොනවටද මෙයා මහන්සි වෙන්නේ මෙච්චර? හරි. නිකන් හිතන්නකෝ. හරිද? මම හිතන් හිටියේ මේගොල්ලෝ ලෙජන්ඩ්ලා කියලා. මේ අන්තිමට මං දැන් ඇහුවේ ක්ලෝස් එකලු දාලා තියෙන්නේ. ක්ලෝස් එකේ දිනයක් දාන්න ඕනේ නැත්තම් අපි පොඩ්ඩක් ෆැමිලි එකක් විදිහට අපේ තියෙන්න ඕනේ යුතුකම. දැන් මම කියපුවාම දැන් ඔයා ඇග්‍රි වුණානේ. හරිද? ඔයා ඇග්‍රි වුණා. ඔයාගේ ඉස්කෝලේ ඔයාගේ රම්බු රැක ගන්න මල්ලි. හරිද? මම කියන්නේ කොහොම හරි හෙට උදේ 9:59 වෙනකොට මට හાર્ඩ් කොපි එක තියෙන්න ඕනේ අද දිනේ දාලා. හරි. නැත්තම් අර ධම්මික පෙරේරා මහත්තයාගේ නම කන්න එපා. මොකද ඒ මනුස්සයා ගැන මං අවුරුදු 20ක් තිස්සේ දන්නේ. හරි සර් අන්ඩර්ස්ටුඩ්. හරි හරි. එහෙනම් හරිනේ. ආයෙත් කතා දෙකක් නෑ. හරිනේ නාමල්? හරි හරි. ඕකේ. හරි ඔන්න මමයි වැඩේ කරේ. ඕකේ හරි සර් හරි. හරි තමයි. හරි.